ඕනම ස්ලෝ සින්දුවකට ලස්සනට දරුබක් එක ප්ලේ කරන්න ඉගෙන ගන්න කැමති නම් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. මේ වීඩියෝ එකෙන් අපි කතා කරමු ස්ලෝ සින්දු වලට ප්ලේ කරද්දී ඕන වෙන ප්‍රධාන බීට්ස් දෙක ගැන. පළවෙනි එක තමයි 3-4 බීට් එක. 3-4 බීට් එක කවුන්ට් එක යන්නේ තුනෙන් තුනට. 1 2 3 1 2 3. මේකේ බේසික් බීට් එක අපිට මෙහෙම ප්ලේ කරන්න පුළුවන්. 1 2 3 1 2 3. අපේ හුරු අතින් ඕපන් එක. හුරු අත කියන්නේ තමන්ට හුරු අත වමත් එක්ක වම් අත දකුණත් එක්ක දකුණු අත. මම වමත් දකුණත් එක්ක අනිත් පැත්තට ප්ලේ කරන්න මේ ටෝන්ස් ප්ලේ කරන විදිය ගැන මම YouTube එකේ TikTok එකේ දෙකේම කියලා දීලා තියෙනවා. TikTok එකේ මුලින්ම පින් කරලා තියෙන වීඩියෝ එකේ තියෙනවා. YouTube එකේ තියෙනවා බේසික් ටෝන්ස් ප්ලේ කරන කියලා වීඩියෝ එකේ තියෙනවා මේ ටෝන්ස් ප්ලේ කරන විදිය ගැන මම සරලව කියලා දීලා. මෙන්න මේ එන්නේ පළවෙනි බීට් එක 1 2 3. අපේ හුරු අතින් ඕපන් එකයි හුරු නැති අතින් රින්ග් ෂොට් දෙකයි. 1 2 3 1 2 3. අපිට දැන් මේක පොඩ්ඩක් තව ටිකක් ලස්සන කරලා ප්ලේ කරන්න පුළුවන්. 1 2 3 1 2 3 1 2 3 එකට විතරක් රින්ග් ෂොට් දෙකක් ගහනවා. ඒතර ඕපන් එකයි රින්ග් ෂොට් එකයි 3 එකට රින්ග් ෂොට් දෙකයි. 1 2 3 1 2 3. හොඳයි, ස්ලෝ සින්දුවට ඕන වෙන ඊළඟ ප්‍රධාන බීට් එක තමයි 4-4 ස්ලෝ බීට් එක. හරි, ඒ බීට් එක එන්නේ මෙහෙමයි. අපේ හුරු අතින් ඕපන් එකයි හුරු නැති අතින් රිම් ෂොට් එකයි. දෙවෙනි කෑල්ල හුරු අතින් ඕපන් දෙකයි හුරු නැති අතින් රිම් ෂොට් එකයි. ඕපන් එකයි රිම් ෂොට් එකයි ඕපන් දෙකයි රිම් ෂොට් එකයි.